මේ මචන්ලා මේ මට උඹලා පොඩ්ඩක් කියාම් මචං, මේ මං මේ ලෝඩ් එකක් බාන්න ඇවිල්ලා ඉන්නේ. මට කියාම් මචං මේ දැන් ලොකේෂන් එකෙන් ලෝඩ් එකක් ගිහිල්ලා බෑවා. දැන් මේ එන්න තියෙන පාර මේක මචං. හරිද? උඩින් හයිවේ එකක් යනවා දෙකක්. එතකොට මේ පැත්තටත් පාරක් තියෙනවා, මෙහෙටත් පාරක් තියෙනවා, මෙහෙටත් තියෙනවා පාරක්. තව මෙන්න මේ පැත්තටත් එකක් තියෙනවා. මට පොඩ්ඩක් කියන්නකෝ මචං මං කොහෙන්ද යන්න ඕනි කියලා. මට තේරෙන්නේ නෑ මං මේක ඇතුලෙන් කොහේ එළියට දෙන්නේ කියලා. ලංකාවේ වගේ නම් පොඩ්ඩක් මොකක් හරි කරගන්න තිබ්බා. මට පොඩ්ඩක් කියන්න පුළුවන් නම් මාව ඉන්න තැන හොයාගෙන මට එළියට එන්න පොඩ්ඩක් පාරක් කියලා කොහෙද තියෙන්නේ කියලා. හරිද? හරි ශෝචනීයයි දුකයි මචං. මට දීපු හයර් එකනේ. පොඩ්ඩක් මේ ඔයාලට පුළුවන් නම් මට හොයලා කියන්නකෝ මං කොහෙන්ද එළියට එන්න ඕනේ කියලා. ඒ කඳු පල්ලම් කැලෑ මැදින් ගමන භයංකර. බලන්න මේ අහිංසක ජීවිතත් එක්ක ශ්‍රී ලංකාවේ මට පොඩ්ඩක් කියන්න මේ කොහෙද කියලා..